Hi my dear Wow English followers, how are you? ඉතින් ඔන්න අද අපේ අලුත් lesson series එකක first lesson එක තමයි යන්නේ. මේ lesson එක ඔයා English බැරිම කෙනෙක් නම් ඔයාට English කතා කරන්න, ලියන්න, sentence එකක් structure කරගන්න බැරිම කෙනෙක් නම් මේ lesson series එකම ඔයාලට ගොඩක් important වෙයි. ඉතින් මම මුලින්ම හිතුව දේ තමයි ඔයාට English කතා කරන්නත්, ඔයාට English ලියන්නත් sentence එකක් structure කරගන්නවා කියන එක අනිවාර්යෙන්ම ගොඩක් important වෙනවා. ඒ නිසා අද lesson එකේදී මම ඔයාලට sentence structures ගැන කතා කරනවා ප්‍රධාන වශයෙන්ම simple sentence එකක. What is a sentence structure? මුලින්ම අපි බලමුකෝ මේ sentence structure එකක් කියන්නේ මොකක්ද කියලා. Sentence structure is the order of all the parts in a sentence. Sentence එකක sentence structure එකක් කියලා කියන්නේ sentence එකේ විවිධ parts තියෙනවානේ, විවිධ කොටස් තියෙනවානේ. මෙන්න මේ කොටස් order වෙලා තියෙන්නේ කොහොමද? හරි පිළිවෙලකට යෙදিলা තියෙන්නේ කොහොමද කියන එක තමයි sentence structure එකක් කියලා කියන්නේ. ඉතින් English ඔයා ලියනවා නම් විශේෂයෙන්ම ඒ වගේම ඔයා English කතා කරනවා නම් මේ sentence එකක් structure කරගන්න එක ඔයාට ගොඩක් important වෙනවා. මුලින්ම මේ sentence structures ඉගෙන ගන්න කලින් ඔයාලා දැනගන්න ඕන English වලින් clause එකක් කියලා කියන්නේ මොකක්ද කියලා. What is a clause? A clause is a group of words that contains a verb and a subject that have a relationship. Clause එකක් කියලා කියන්නේ group of words. වචන කිහිපයක එකතුවක්. මෙතන අනිවාර්යෙන් subject එකක් සහ verb එකක් තියෙන්න ඕන. ඒ වගේම මේ subject එක සහ verb එක අතර relationship එකක් තියෙන්න ඕන. subject එක singular නම් verb එක singular වෙන්න ඕන. subject එක plural නම් verb එකත් plural වෙන්න ඕන. මේ විදිහට මේ දෙක අතර relationship එකක් තියෙන්න ඕන. මේ විදිහේ group of words වචන සමූහයකට අපි clause එකක් කියලා කියනවා. So there are two main types of clause in English. English වල මේ clauses ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. Independent clause සහ dependent clause එක කියලා. අපි මුලින් බලමුකෝ මේ independent clause එක කියලා කියන්නේ මොකක්ද කියලා. Let's see what this independent clause is. An independent clause can work alone as a complete sentence. මේ independent clause එකකට තනි sentence එකක් විදියට එහෙමත් නැත්නම් complete sentence එකක් විදියට තනිවම stand කරන්න, තනිවම නැගී සිටින්න, එහෙමත් නැත්නම් තනියම work කරන්න පුළුවන්. ඒ කියන්නේ independent clause එකක් කියලා කියන්නේ complete sentence එකක්. ඒකේ meaning එක complete කරන්න තවත් clause එකක සම්බන්ධය අවශ්‍ය නැහැ. ඒ sentence එක කොහොමත් complete sentence එකක්. ඒ වගේ sentence එකකට අපි independent clause එකක් කියලා කියනවා. For example, they danced at the party. ඔවුන් party එකේදී නැටුවා. ඒක complete sentence එකක් නෙනේ. meaning එක සම්පූර්ණයෙන්ම ඒ sentence එක ඇතුලේ තියෙනවානේ. තවත් sentence එකක උදව්ව අවශ්‍ය නැහැ. ඒ sentence එකට complete sentence එකක් විදියට meaningful sentence එකක් විදියට තියෙන්න. ඒ නිසා මේක independent clause එකක් කියලා හඳුන්වනවා. මේකට වඩා වෙනස් dependent clause එක. So what is this dependent clause? මොකක්ද මේ dependent clause එක කියලා කියන්නේ? A dependent clause needs to join with an independent clause to complete its meaning. අනිවාර්යෙන්ම dependent clause එකකට ඒකේ meaning එක සම්පූර්ණ කරන්න නම් independent clause එකක් එක්ක සම්බන්ධ වෙන්නම වෙනවා. ඒ කියන්නේ dependent clause එකකට තනිවම meaningful sentence එකක් විදියට work කරන්න බෑ. ඒකට අනිවාර්යෙන් independent clause එකක් connect වෙන්නම ඕන. මේ independent clause එක තවත් වෙලාවකදී subordinate clause එක විදියට හඳුන්වනවා. ඒ නිසා මතක තියාගන්න subordinate clause එක ඒ වගේම dependent clause එක කියලා කියන්නේ මේ එකම clause එකට කියන නම් දෙකක්. මම මෙහෙම කියනවා. For example, you have to finish your vegetables and then you can eat your dessert. දැන් මේකේ you have to finish your vegetables. ඔයාට ඔයාගේ එළවලු ටික ඉවර කරන්න සිද්ධ වෙනවා කියලා කිව්වොත් ඒක complete sentence එකක්නේ. හැබැයි මම මෙහෙම කිව්වොත් and then you can eat your dessert. ඊට පස්සේ ඔයාට dessert එක කන්න පුළුවන් කියලා කිව්වොත් මොකකට පස්සේද? ඒක complete sentence එකක් නෙමෙයිනේ එහෙනම් නේද? එහෙනම් මේ and then වලින් පස්සේ තියෙන මේ clause එක and then you can eat your dessert කියන මෙන්න මේ clause එක අපේ මේ sentence එකේ dependent clause එක. You have to finish your vegetables කියන්නේ independent clause එක. මොකද ඒක complete sentence එකක්, independent clause එකක්. තනිව මේකට work කරන්න පුළුවන්.
දැන් මෙතන dependent clause එකට තනිවම work කරන්න බෑනේ. ඒ නිසා බලන්න ගානට independent clause එකත් එක්ක connect වෙලා තියෙන විදිය. එහෙනම් මතක තියාගන්න dependent clause එකකට හැම තිස්සෙම independent clause එකක support එක ඕනමයි sentence එකක් meaningful sentence එකක් බවට පත් කරන්න නම්. දැන් complete sentence එකක් ගත්තාම independent clause එකක් ගත්තාම මේ independent clause එකක් කියලා කියන්නේ තනිවම ඉන්න පුළුවන් sentence එකක්නේ. So it can work and stand alone. නේද? ඒ නිසා මෙන්න මේ independent clause එකක් අපි simple sentence එකක් කියලාත් හඳුන්වනවා. simple sentence එකක් කියලා කියන්නේ a sentence consisting of an independent clause. independent clause එකක් තියෙන sentence එකක් අපි simple sentence එකක් කියලා හඳුන්වනවා. So can you tell me what is the shortest simple sentence? shortම simple sentence එක මොකක්ද කියලා ඔයාලට මට කියන්න පුළුවන්ද? දැන් මම මෙහෙම කියනවා. work, leave, come, go, wait. දැන් මෙහෙම කිව්වහම මෙතන තියෙන verbs විතරනේ. හැබැයි මේක meaningful sentence එකක්. එහෙනම් shortestම simple sentence එක තනි verb එකක්. අපි මෙහෙම leave, wait කියලා කියන්නේ verb එකක් විතරයි use කරලා තියෙන්නේ. හැබැයි එහෙම අපි verb එකක් විතරක් මෙතන use කරලා තියෙන්නේ. මේක command එකක්, order එකක්, අනකිරීමක් කියලා පෙන්නන්න. wait. ඔහොම නවතිනවා. එහෙම අපි කියනවානේ wait. එහෙනම් verb එක විතරක් use කරලා තියෙන මේක command එකක් මේක order එකක් කියලා පෙන්වන්න. ඊළඟට subject එකකුයි verb එකකුයි තියෙනවා නම් මේ වගේ sentence structure එකක් ඒත් simple sentence එකක් විදිහට අපිට ගන්න පුළුවන්. මේ examples කිහිපය බලන්නකෝ. මම කියනවා she leaves, he sang, they are playing. බලන්න දැන් මෙතන first sentence එක she leaves. මෙතන present verb එකක් තමයි අපි අරගෙන තියෙන්නේ. she leaves. subject එක singular නිසා verb එක යකට s use කරලා තියෙනවා. දෙවැනි sentence එකේ he sang. ඔහු ගැයුවා. sang past form of the verb තමයි use කරලා තියෙන්නේ. verb එකේ past form එක. ඒ වගේම මෙතන third sentence එකේ they are playing කියලා කිව්වහම playing කියන continuous verb එක මෙතන use කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන are කියලා කියන්නේ be verb එකක් එහෙමත් නැත්නම් අපි auxiliary verb එකක් කියලා කියනවා. මෙතන they කියන pronoun එක ආපු නිසා අපි are කියන be verb එක එහෙමත් නැත්නම් auxiliary verb එක use කරලා තියෙනවා. එතකොට ඔයාලට පැහැදිලි ඇති මෙතන subject එක සහ verb එකක් තමයි තියෙන්නේ. මෙතන මේ වගේ අවස්ථාවන් වලදී subject එක singular නම් verb එකත් singular කරලා තියෙනවා. subject එක plural නම් verb එකත් plural කරලා තියෙනවා. මේ වගේ එකකට අපි කියනවා subject verb agreement කියලා. subject verb agreement කියලා කියන්නේ subject එක singular නම් verb එකත් singular. subject එක plural නම් verb එකත් plural. subject එකට මොකද වෙන්නේ? ඒ දෙම verb එකටත් වෙනවා. අපි මේකට subject verb agreement කියලා කියනවා. දැන් මම තවත් example sentence එකක් ගන්නම්කො මෙහෙම. මම කියනවා he left. ඔහු පිටත්ව ගියා. he left. මේක simple sentence එකක් subject එක සහ verb එක තියෙන. මේකේ verb එකට පිටිපස්සට අපිට තව එක phrases එක words එකතු කරන්න පුළුවන්. දැන් මෙතන left කියලා කියන්නේ verb එකක් නේද? verb එකක් describe කරන්න අපිට adverbs use කරන්න පුළුවන්. එහෙනම් adverbs use කරලා මේ simple sentence එක තවත් interesting කරගන්න අපිට පුළුවන්. මට කියන්න පුළුවන් මෙහෙම. he left the playground. ඔහු playground එකෙන් ගියා. he left the playground. මෙතනදී මේ playground කියලා කියන්නේ adverbs of place. මේ adverb එක place එකක් describe කරනවා. he left එයා කොහෙන්ද පිටත්ව ගියේ? එයා playground එකෙන් තමයි පිටත්ව ගියේ. ඒ වගේම අපිට ඕනනම් තව මේකට add කරන්න පුළුවන් he left the playground quickly. මෙතන playground කියන එහෙනම් adverbs of place එකක් තියෙනවා. ඒ වගේම quickly එයා playground එකෙන් ඉක්මනට ගියා. ඉක්මනට ගියා. එයා ගියේ කොහමද? ඉක්මනටනේ. එහෙනම් ඒක adverbs of manner කියලා අපි හඳුන්වනවා. ගියපු විදිහ describe කරනවානේ. ඒ නිසා මේ quickly කියන adverb එක අපි adverbs of manner කියලා හඳුන්වනවා. මම මේක තව දුරටත් describe කරලා මෙහෙම කියනවා. he left the playground quickly when she arrived. ඇය ආවට පස්සේ ඔහු playground එකෙන් ඉක්මනටම පිටත් වෙලා ගියා. when she arrived. මෙතනදී මම when කියලා relative adverb එකක් use කරලා තියෙනවා. එහෙනම් බලන්න අපි adverbs use කරලා විවිධ විදිහේ forms of adverbs use කරලා අපේ simple sentence එක තවත් expand කරගෙන තියෙනවා. මේ විදිහට ඔයාලා මතක තියාගන්න ඔයාලට ඕනම වෙලාවක subject verb ඊට පස්සේ adverb එකක් use කරලා මේ sentence එක
expand කරගන්න පුළුවන්. ඔයාලගේ ideas, ඔයාලගේ emotions elaborate කරගන්න පුළුවන්. දැන් ඔයාලා හැමෝම දන්න sentence structure එකක් නේ SVO කියලා කියන්නේ subject, verb and object. object එක කියලා කියන්නේත් එක්තරා විදිහක noun එකක් නේද? subject verb දැන් ඔයාලා දන්නවනේ. දැන් object කියලා කියන්නේ මොකක්ද කියලා අපි කිව්වොත් object කියන්නේ මෙන්න මේකට. හොඳට අහගන්න. Objects are also nouns that participate in the action. action එකට ක්‍රියාවට සහභාගී වෙන nouns වලට අපි objects කියලා කියනවා. example එකක් බලමුකෝ. මම කියනවා මෙහෙම. The man gave her wife a present. ඒ මිනිස්සයා එයාගේ wife-ට present එකක් දුන්නා කියලා කියනවා. මෙතනදී එහෙනම් the man කියන එක subject එක. gave කියන එක verb එක. එතකොට object එක වෙන්නේ a present ද? එහෙමත් නැත්නම් his wife ද? දැන් ඔහු දුන්නේ මොකක්ද? a present නේ. දුන්නේ මොකක්ද? present එකක්. එහෙනම් present කියන එක අපි direct object එක කියලා හඳුන්වනවා. direct object එක කියලා කියන්නේ the noun that receives the action. action එකට directly සම්බන්ධ වෙලා තියෙන object එකට අපි direct object එක කියලා කියනවා. ඔහු මොනවද දුන්නේ? a present එකක්. present එක කාටද දුන්නේ? ඔහුගේ wife-ට. his wife. එහෙනම් his wife කියන එක indirect object එක. indirect object එකක් කියලා කියන්නේ the noun that receives the direct object. ඒ කියන්නේ direct object එක ලබන කෙනා. present එක ලබන කෙනා කවුද? his wife. එහෙනම් his wife අපේ indirect object එක. They offered her the job. මෙන්න මේ sentence එකේ subject, verb, direct object, indirect object ඔයාලට name කරන්න පුළුවන් ද බලන්න වීඩියෝ එක pause කරලා. They offered her the job. they කියලා කියන්නේ subject එක. offered verb එක. මොකක්ද ඔවුන් පිරිනැමුවේ? job එක. නේද? එහෙනම් the job කියලා කියන්නේ direct object එක. job එක පිරිනැමුවේ කාටද? her. ඇයට. එහෙනම් her කියලා කියන්නේ indirect object එක. දැන් මෙතන තිබ්බ gave, offered. මේ past forms නේ. මේ වගේ present forms වෙන්නේ give, offer නේ. එතකොට මෙන්න මේ වගේ verbs අපි transitive verbs කියලා හඳුන්වන නිසා මේ verbs වලට අපිට object එකක් එකතු කරලා තවත් meaningful sentence එකක් විදිහට අපිට මේ sentence එක convert කරන්න පුළුවන්. දැන් මෙතන කියනවානේ the man gave his wife a present. the man gave. මේ මිනිස්සයා මොනවද දුන්නේ? මේ මිනිස්සයා දුන්නා කියලා කියනවා මොනවද දුන්නේ? a present. අපි තවදුරටත් object එකක් use කරලා මේක describe කරනවා. හැබැයි සමහර verbs තියෙනවා මේවා අපි intransitive verbs කියලා හඳුන්වනවා. intransitive verbs වලට අපිට object එකක් use කරන්නම ඕන නැහැ. උදාහරණයක් විදිහට මෙන්න මේ verb එක ගන්න laugh. මේ verb එකත් එක්ක අපිට subject එකක් විතරක් තිබුණාම ඇති. I laughed. මම සිනාසුනා. මම සිනාසුනා කටින් කියලා එහෙම කියන්න ඕනේ නෑනේ. I laughed. She smiled. ඇය සිනාසුනා. I agree. මම එකඟ වෙනවා. I clap. මම අත් දෙකෙන් අප්පුඩි ගහනවා කියලා කියන්න ඕනේ නෑනේ. I vomit. මම වමනේ දානවා. මම වමනේ දාන්නේ මොනවද වමනේ? එහෙම කියන්න ඕනෙත් නෑනේ. මෙන්න මේ වගේ object එකක් අවශ්‍ය නොවන verbs තියෙනවා. මෙන්න මේ වගේ verbs වලට අපි කියනවා intransitive verbs කියලා. එතකොට transitive verbs වලට අපිට object එකක් use කරන්න පුළුවන්. meaningful sentence එකක් හදාගන්න. හැබැයි intransitive verbs වලදී අපිට object එකක් ඕනම නැහැ. මොකද ඒකේ subject එකයි verb එකයි තිබුණ ගමන්ම ඒක meaningful sentence එකක් වෙලා ඉවරයි. ඒ වගේම තමයි අපි කලින් කතා කරන්නේ subject එක verb එක ඊට පස්සේ adverb එකක් use කරලා තවත් interesting sentence එකක් විදිහට හදාගන්න පුළුවන් කියලා. මේ අවස්ථාවේදී අපේ subject එක සහ verb එක තියෙනවා. ඊට පස්සේ අපිට complement එකක් use කරන්න පුළුවන්. complement එකක් කියලා කියන්නේ complements are normally used to complete the meaning of a sentence. sentence එකක meaning එක complete කරන්න, තේරුම සම්පූර්ණ කරන්න අපි සාමාන්‍යයෙන් මෙන්න මේ complement එකක් කියන එක use කරනවා. අපි examples බලමු. එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙයි. he likes. ඔහු කැමතියි කියලා මම කියනවා. he likes what? ඔහු කැමති මොකටද? මම කියනවා he likes driving. he likes driving. ඔහු වාහන පදවන්න කැමති. මම ආපහු කියනවා he likes to drive to mountains. ඔහු drive කරගෙන යන්න කැමති mountains වලට, කඳු වලට. ආපහු මම කියනවා he likes pizza. බලන්න මෙතන first sentence එකේදී මම කිව්වා he likes driving. likes කියලා කියන්නේත් verb එකක්.
ඊට පස්සේ අපි driving කියලා use කරලා තියෙනවා. මේකත් verb එකක් නේ. verbs දෙකක් එකතැනම එහෙම තියන්න පුළුවන්ද? ඔව් මෙතන පුළුවන්. මොකද අපි මේ driving කියලා අපේ verb එකේ අගට ing use කරලා gerund form එකක් විදියට හදලා තියෙන නිසා like කියන verb එකත් එක්ක connect කරන්න පුළුවන්. second sentence එකේ I like to drive. මෙතනදී to infinitive එක භාවිතා කරලා තියෙනවා. අපේ verb එකේ infinitive form එක present form එක base verb එක main verb එක use කරලා තියෙනවා. to එක ඒ නිසා අපි to infinitive කියලා කියනවා. He likes to drive to mountains. ඊගාවට last sentence එකේදී අපි කියනවා he likes pizza. pizza කියලා කියන්නේ noun එකක්. එහෙනම් verb එකට පස්සේ noun එකක් use කළත් බලන්න sentences ගොඩනගලා තියෙනවා. මම ඔයාලට example එකක් දෙනවා. ඔයාලා මෙන්න මේකෙන් sentences ගොඩනගලා gerund form එකෙන් to infinitive එකෙන් ඒ වගේම noun එකක් use කරලා sentences හදලා comment section එකේ comment එකක් place කරගෙන යන්න ඕන. I want gerund එකක් set කරන්න මේකට. ඊට පස්සේ infinitive එකක් set කරන්න. ඊට පස්සේ noun එකක් set කරන්න. set කරලා comment section එකේ comment එකක් විදියට දාගෙන යන්න. එතකොට අපි හැමෝම එකට ඉගෙන ගන්නවා. ඔයත් comment කරනවා, ඔයාගේ යාළුවනුත් comment කරනවා comment section එකේ. මට check කරන්නත් පුළුවන්. ඔයාලට lesson එක හරියටම අවබෝධ වුණාද කියලා මට බලා ගන්නත් පුළුවන්. So guys, here we come to the end of our lesson. So see you soon in my next videos, guys. Bye bye. Lots of love for you.